ඉතින් අපි කලින් වීඩියෝස් වල කතා කරා කොහොමද වෙබ්සයිට් එකක් හැසිරෙන්නේ, කොහොමද වෙබ්සයිට් එක බෑග්ග්‍රවුන්ඩ් එක කොහොමද මේකක් වැඩ කරන්නේ වගේ අපි පුංචි පුංචි බේසික් දේවල් ටිකක් අපි කතා කරා. ඒ වගේම අපි ට්‍රැක් එකට එන්ටර් වෙන්න අවශ්‍ය කරන පොඩි දේවල් ටිකක් අපි කතා කරා. ඒ වගේම අපි කෝඩ් බ්‍රේක්අවුට් එකක් කරා. ඒ වගේම HTML CSS වගේ දේවල් කොහොමද රන් වෙන්නේ, පොඩි පොඩි CSS changes අපි කරන්නේ කොහොමද, මෙන්න මේ වගේ පොඩි පොඩි දේවල් කීපයක්ම අපි කලින් වීඩියෝස් වල කතා කරා. ඔන්න අද වීඩියෝ එකෙන් තමයි අපි හරියටම අපේ ට්‍රැක් එකට වැටෙන්න යන්නේ. ඒ කියන්නේ අපි අද ඉඳන් ෆුල් ෆෝකස් එක දීලා අපි අපේ ජර්නි එක පටන් ගන්නවා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ කොහොමද අපේ එන්වයරන්මන්ට් එක හදාගන්නේ කියලා. ඒ කියන්නේ අපිට අපේ PC එක තුළම අපිට පොඩි ලැබ් එන්වයරන්මන්ට් එකක් හදාගන්න ඕනේ. ඉතින් මේක හරියම ලේසි. ලැබ් එකක් කිව්වට බය වෙන්න එපා. මේ ෆිසිකල් ලැබ් එකක් නෙමෙයි, අපේ එකේ වර්චුවලි අපේ මැෂින් එක ඇතුළේම අපා වැඩ කරන ලැප්ටොප් එක, ඩෙස්ක්ටොප් එක මේක ඇතුලේ අපේම කියලා වර්චුවල් ලැබ් එකක් අපි හදා ගන්නවා අපේ ඩෙවලොප්මන්ට් කරගන්න ලේසි වෙන විදිහට. ඉතින් මේ ලැබ් සෙටප් එක වලට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඉවරනකම් අනිවාර්යෙන් බලන්න. තේරෙන්නේ නැත්නම් තිබ්බොත් එහෙම ආය බලන්න. එතකොට අනිවාර්යෙන් ඔයාලට තේරෙයි මේ සෙටප් එක ඔයා හරියට කරගත්තොත් එහෙම මේක ඔයාට මුළු ජීවිත කාලෙටම වැදගත් වෙනවා. ඔයා වෙබ් ඩෙවලොප්මන්ට් සහ ඔයා IT ඉන්ඩස්ට්‍රිය මොන පැත්තකට ගියත් ඔයා සයිබර් සිකියුරිටි ඉංජිනේර කෙනෙක් වුණත්, DevOps කෙනෙක් වුණත්, software engineer කෙනෙක්, security engineer කෙනෙක්, මේ මොනවා වුණත් ඔයාට මෙන්න මේ ලැබ් එක අනිවාර්යෙන් ඔයාට අවශ්‍ය වෙනවා. ඉතින් ඒක නිසා මේ සෙටප් එක ඔයා හරියට කරගන්න. ඉතින් මේක පස්සේ ඔයාගේ දැනුම වැඩි වෙනවත් එක්ක ඔයාට ඕන විදිහට මේක කස්ටමයිස් කරගෙන ඔයාට අවශ්‍ය දේවල් ඉන්ක්ලූඩ් කරගෙන ඔයාට අනවශ්‍ය දේවල් එක්ස්ක්ලූඩ් කරගෙන ඔයාට මේ සෙටප් එක දිගටම අරන් යන්න පුළුවන්. ඉතින් අපි ගිහිල්ලා අද බලමු අපේ සෙටප් එකට හදාගන්න අපිට අවශ්‍ය කරන්නේ මොනවද කියන එක. right. ඉතින් අපි මේක බෝරින් වෙන්නේ නැතුව වෙන්න අපි මේක හිමීට කතා කරගෙන යන්. ඉතින් මේ වීඩියෝ ටිකක් දිග වැඩි වෙයි. ඒ වුණාට කමක් නැහැ. අනිවාර්යෙන් ඔයා මේ සබ්ජෙක්ට් එකට ඉන්ටරෙස්ට් නම් මේක දිගටම හරියටම බලන්න. හරියටම මෙන්න මේ දේවල් ටික ඔයා සෙට් අප් කරගන්න. ඉතින් අනිවාර්යෙන් ඔයා ඩෙවලොප්මන්ට් කරන්න අනිවාර්යෙන්ම IT ඉන්ඩස්ට්‍රියේ යනවා නම් ඔයාට ඩිවයිස් එකක් තියෙන්න ඕනේ. ඒක අනිවාර්යෙන්ම මූලිකම අවශ්‍යතාවයක් ඔයාගේ ජර්නි එකට. ඉතින් මේක ඩෙස්ක්ටොප් එකක් වෙන්නත් පුළුවන්, ලැප්ටොප් එකක් වෙන්නත් පුළුවන්. ඉතින් ඔයා ඩෙවලොපර් කෙනෙක් නම් ඔයා සොෆ්ට්වෙයාර් එන්ජිනියර් කෙනෙක් වගේ මේ පැත්තෙන් ඉස්සරහට යනවා නම් ඔයාට ගොඩක් දුරට ලැප්ටොප් එකක් පාවිච්චි කරන්නේ ගොඩක් ප්‍රැක්ටිකල්. හේතුව ඩෙස්ක්ටොප් එක ඔයාට ඕන තැනකට අරන් යන්න බෑ. එතකොට ඔයාට ඕන තැනක ඉඳන් ඔයා නිදහසේ වැඩ කරන්න කැමති කෙනෙක් නම් ඉතින් ඔයාට ලැප්ටොප් එකක් තියෙන තරමට හොඳයි. ඒක නිසා ලැප්ටොප් එකක් වගේ තියෙනවා ඔයාගේ වැඩවලට ගොඩක් ලේසි වෙයි කියලා මම හිතනවා. ඉතින් මුලින්ම අපි සිස්ටම් රික්වයර්මන්ට් කතා කරමු. සාමාන්‍යයෙන් ඔයාට මොන වගේ දේවල්ද ඔයාගේ ලැප් එකට අවශ්‍ය වෙන්නේ කියලා. මොකද මේක මූලිකම ස්ටේජ් එකේදී ඇත්තටම ඔයාගේ මැෂින් එකේ තරම අපිට අදාළම නැහැ. ඒක ගැන හිතන්නවත් එපා ඔයා. ඔයාට මේ මූලික දේවල් ටික කරගන්න මැෂින් එක ටිකක් ස්ලෝ වුණාට ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ PC එක මොකක් වුණත් ඔයා මෙන්න මේ දේවල් ටික ඉන්ස්ටෝල් කරගන්න. ඔයාට දැනට PC එකක් තියෙනවා නම් සහ ඔයා අනාගතේ PC එකක් ගන්න බලාගෙන ඉන්නවා නම් ඔයාගේ IT ඉන්ඩස්ට්‍රියේ ඔයා කැමැත්තෙන් වෙන කෙනෙක් නම් ඔයාට මේ ටික වැදගත් වෙන නිසා මම PC එකක් ගද්දිවා මොනවා ගැනද සැලකිලිමත් වෙන්න ඕනේ කියලා මම ඔයාලට මේ වීඩියෝ එකෙන්ම මේතෙන්දිම ෂෙයා කරන්න. ඉතින් අපි දන්නවා මේ වෙද්දි මගේ එක්ස්පීරියන්ස් එකෙන් මම කියන්නේ මම ගොඩක් වෙලාවට මෙන්න මේ Intel ලගේ processors තමයි Intel ලගේ දේවල් තමයි මම ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ. මම Ryzen වගේ දේවල් පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් මම ගොඩක් මගේ අවුරුදු 4ක 5ක එක්ස්පීරියන්ස් එකෙන් මම ගොඩක් වෙලාවට කැමති මෙන්න මේ Intel processors වලට මේවත් එක වැඩ කරන එක මට ඇත්තටම ලේසි. ඒ වගේම මම ගොඩක් වෙලාවට Windows run කරන්නේ සහ මගේ සමහර අවස්ථාවලදී මගේ ගොඩක් cloud machines Linux වලින් run වෙන්නේ. ඒතකොට ඒවට මට connect වෙන්න ඕන වෙනවා. ඒ වගේම මම Kali Linux run කරනවා මගේ machine එකේ. එතකොට ඒකට අවශ්‍ය කරන environment එකක් මට දෙන්න ඕනේ. ඒක නිසා මම ඔයාලට recommend කරන්නේ ගොඩක් වෙලාවට ඔයාගේ ඕන වැඩක් කරගන්න පුළුවන් මෙන්න මේ i5 i7 වගේ ප්‍රොසෙසර් එකකට යන්න පුළුවන්. ඉතින් ඔය ප්‍රොසෙසර් එකක් ගත්තී ගොඩක් වැදගත් කල්පනා කරන්න ඕන දෙයක් තමයි. ඉතින් මෙන්න මේ ඔයාලට පේන මේ දැන් මේ i7 ගත්තොත් එහෙම i5 ගත්තත් මේ විදිහටම තමයි තියෙන්නේ. පොඩි පොඩි වෙනස්කම් විතරයි තියෙන්නේ. මෙන්න මේ කෝඩ් එකෙන් බලා ගන්න පුළුවන් ප්‍රොසෙසර් එක අගට HEH වගේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයා කවදාවත් ඔයා අලුතෙන් ලැප් එකක් ගන්න කෙනෙක් නම් ඔයා කවදාවත් මෙන්න මේ රේන්ජ් එකෙන්ම ගන්න try කරන්න. උදාහරණයක් විදිහට ඔයාලට තියෙනවා මෙන්න මේ G7 ප්‍රොසෙසර් එක අන්තිමේදී මෙතන තියෙන්නේ මේක i5 එකක් නම් Core i5 අංකෙත් එක G7 කියලා තියෙනවා. මේක දැන් i7 එකක් ඔයාලට පේනවා Core i7
අංකෙත් එක්ක G7 කියලා තියෙනවා. මෙන්න මේ G series එක process හොඳටම හොඳයි ඔයාලට ගන්න පුළුවන් නම් ඒ වගේම මේ HA වනම් ඇත්තට ලංකාවේ නැති තරමට මම හිතන්නේ මම ලංකාවේ බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. හැබැයි මෙන්න මේ G ඒව නම් ඕන තරම් තියෙනවා බජට් එකට ගන්න බලුවා. මේ වගේ ඇත්තටම මෙන්න මේ G processor එකක් ගන්න තරමට හොඳයි U processor එකක් ගන්නවට වඩා. ඉතින් ඒ ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. ඉතින් processor එක මොකක් මොනවා ප්‍රශ්නයක් නැහැ. මම මේක ඇඩ් කරේ ඔයා අලුතෙන් ලැප් එකක් ගන්න හරි ඔයා ඩෙවලොප්මන්ට් වලට software engineering වලට ඔයා කැම්පස් එකේ ස්ටුඩන්ට් කෙනෙක් හරි එහෙම වෙනකොට මේ කවුරු හරි ලැප් එකක් ගන්න බලාගෙන ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මොකද හේතුව මොකද ඔයාට virtual machine වගේ දේවල් run කරන්න වෙනවා. ඔයා විශේෂයෙන්ම academic එකක ඉන්න කෙනෙක් නම් ඔයාට Windows servers දාන්න වෙනවා. Windows server වලින් practice කරන්න වෙනවා. ඔයාගේ academic එකේ ඒ වගේ Linux run කරන්න වෙනවා. Linux වල command ඉගෙන ගන්න අනිවාර්යෙන් ඔයාලා Linux environment එකක් හදා ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ දේවල් කරද්දී අනිවාර්යෙන් ඔයාට processor එකක් අවශ්‍ය වෙනවා. හොඳ ඒ වගේම හොඳ RAM එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒක නිසා මුලින්ම මෙන්න මේ RAM processor එක ගැන ටිකක් සැලකිලිමත් වෙන්න. ඉතින් දැනට වගේ එක මොන මේ processor එක නැති වුණා කියලා ඔයා බය වෙන්න එපා. ඔයාට පස්සේ කාලෙක අප්ඩේට් කරගන්න පුළුවන්. ඒත් හිර වෙවි හරි කමන්න ඔයාට වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ එකට ගියොත් එimhe හිර වෙන්නේ නැතුව ලේසියෙන් වැඩ ටික කරගන්න පුළුවන්. රයිට්. ඔක තමයි එකම වෙනස. ඊළඟ එක තමයි RAM එක. ඉතින් RAM එක අනිවාර්යෙන් RAM එක නම් ගොඩක් වැදගත්. අනිවාර්යෙන් 8GB වලට වඩා වැඩි වෙන්න ඕනේ වාගේ ලැප් එකේ RAM එක. ඒතුව මම කලින් කිව්වා වගේ. ඉතින් අපි මූලික අවධියේදී අපි බේසික් දේවල් විතරයි කතා කරන්නේ. HTML, CSS මෙන්න මේ වගේ පුංචි පුංචි දේවල් විතරයි අපි කතා කරන්නේ. නමුත් අපි ටික ටික ඇඩ්වාන්ස් වෙද්දී ඉතින් මේ වීඩියෝ 12 විතරයි මම ඇත්තටම මේ සීරියස් එකට දාලා වීඩියෝ විතරයි බේසික් එක. මොකද බේසික් එක නැතුව අපිට ඇඩ්වාන්ස් දේවල් කිසිම දෙයක් කරන්න බෑ. අනිවාර්යෙන් අපි බේසික් ටික දැනගෙන ඉන්න ඕනේ. මේ බේසික් ටික විතරයි ඇත්තටම බේසික්. ඊළඟ මේ සීරියස් එක ඉවරුනහම මම කරන ගොඩක් දේවල් ඇඩ්වාන්ස් ටික performance ඕනේ වගේ PC එකට ටිකක් කියන්නේ මේ මම කතා කරන performance ටික තිබ්බනම් හොඳට වැඩි කරගන්න පුළුවන්. ඉතින් AI වලින් නියුරල් නෙට්වර්ක් එකක් හදලා රන් කරන ඇත්තටම හොඳ RAM එකක් හොඳ VGA කාඩ් එකක් ඔයාලට අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඉතින් ඒකයි මම මේ කිව්වේ G series එක ගන්න කියලා. ගොඩක් වෙලාවට G series එකේ ඔයාලට separate VGA එකක් බලා ගන්න හම්බ වෙනවා Nvidia වගේ. VGA එකක් ඔයාලට නිකම්ම G series වල හම්බ වෙනවා. ඒකයි මම G series එකට යන්න කියලා කිව්වේ. right. ඉතින් ඒක ගැන තමයි ඒ කතා කරේ. ඊළඟට RAM එක අනිවාර්යෙන් 8GB 16GB වගේ වෙනවා නම් ඇත්තටම හොඳයි. 8GB ප්‍රමාණවත්. නමුත් 16GB එකට වඩා යන්න පුළුවන් නම් හොඳයි. 4GB වගේ එකක් නම් ඔයාලට වැඩ කරන්න බෑ. අතල්ලා දාන්න එපා ඒ උනාට. හිරවිවි හරි කරන්න පුළුවන් 4GB එකකින්. හැබැයි ඔයාලට virtual machine වගේ run කරද්දී ඔයාලට struggle කරන්න ගොඩක් වෙලාවට ඉඩ තියෙනවා. නමුත් 8GB 16GB වගේ එක ඔයාලට virtual machine run කරද්දී ඔයාලට ගොඩක් පහසුයි. ඔයාගේ වැඩ ටික කරගෙන යන්න. ඉතින් මේකට environment එක හදාගන්න ඕන නිසා තමයි මම ඔයාලට මේ වීඩියෝ එකෙන් මේ ටික කියන්නේ. නැත්නම් මේවා අත්‍යවශ්‍ය නැහැ. මේ සීරියස් එකට කොහොමවත් අත්‍යවශ්‍ය නැහැ මේ දේවල් ටික. නමුත් ඔයා මේක පස්සේ කාලෙක හරි ඔයාට ටික ටික හරි මේ ටික හදාගන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. අපි ඉස්සරහට කරන්න යන වැඩවලදී. right. ඊට පස්සේ hard එකේ හැම එච්චර ගැටලුවක් නැහැ. ඔයාට කැමති hard එකක්. ඉතින් දැන් කාලේ තියෙන ඉතින් 500GB වලට වැඩි SSD ම වෙන්න ඕනේ නැහැ. ඉතින් ඒක නිසා ඒ ගැන මොකරි වෙන්න දෙයක් නැහැ. ඔයාලට ඕන තරම් ස්පේස් තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි ඕන උනේ හાર્ඩ්වෙයාර් පැත්තෙන්. right. හાર્ඩ්වෙයාර් පැත්තෙන් ඔය ටික විතරයි ඕනේ. දැන් අපි බලමු අපිට මොනවද ඕනේ කියලා software පැත්තෙන්. right. ඉතින් ඔන්න අපි web development තමයි කරන්න යන්නේ. ඉතින් මේ series එකේ web development ගැන කතා කරන්නේ. ඉතින් web development නෙමෙයි ඔයා software develop කරන්න Android හරි iOS හරි මොනවා ඩෙවලොප් කරත් ඔයාලට IDE එකක් අවශ්‍ය වෙනවා. අපි ගහන කෝඩ් ගහන්න අපිට දෙයක් ඕන. IDE එකක් කියන්නේ කෝඩ් එඩිටර් එකක්. right. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලා මෙන්න මේ විදිහට notepad එක open කරොත් එහෙම notepad එකේ ඔයාලට HTML කෝඩ් ලියන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. right. මෙන්න මේ විදිහට HTML කෝඩ් ලියන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. right. ඉතින් ඇත්තට මේක දැන් කාලේ තියෙන තාක්ෂණයත් එක්ක ඉතින් අපිට notepad එක ලියන්න ඕන අපිට ඊට වඩා හොඳ alternatives ඇත්තටම තියෙනවා. right. alternatives නෙමෙයි ඇත්තටම ඊට වඩා හොඳ tools ඇත්තටම අපිට මෙන්න මේ web store වල බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අපිට කෙලින්ම IDE එක පාවිච්චි කරන්න බෑ. ඉතින් මම සාමාන්‍යයෙන් අපි මෙන්න මේ විදිහට Google එකේ ගිහලා ගියොත් එහෙම what are the best IDE for web development මෙන්න මේ විදිහට ගියොත් එහම ඔයාලට බලා ගන්න පුළුවන්. ඇත්තටම ලෝකේ තියෙන හොඳම IDE එක ගත්තොත් එහෙම ඇත්තටම මෙන්න මේ JetBrains ලගේ ප්‍රොඩක්ට් එක. නමුත් මම සල්ලි දීලා පාවිච්චි කරන්න බෑ. නමුත් මමත් මේ ගොඩක් වෙලාවට මම පාවිච්චි කරන්නේ මෙන්න මේ PHP Storm එකයි Web Storm එක මෙන්න මේ JetBrains ලගේ IDE ටික තමයි මම පාවිච්චි කරන්නේ. මම ඔයාලට පෙන්නන්න.
ඔයාලට පේනවාද මේ තියෙන PHP storm එක ඒ වගේම web storm එක. ඉතින් මේ ඔක්කොම මම පර්චේස් කරුවා. මේවා ලයිසන් ඒවා. මේවා නොමිලේ දෙන්නේ නැහැ. නමුත් ඒ කියලා ප්‍රශ්නයක් නැහැ. ලෝකෙම පිළිගත්ත තව ටූල් එකක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ VS Code කියලා කියන්නේ. right? මෙන්න මේ විදිහට Google එකේ ඔයා VS Code කියලා සර්ච් කරගත්තොත් එහෙම මෙන්න මේ විදිහට VS Code එක ඔයාලට බලා ගන්න පුළුවන්. right? ඉතින් මේක හරියම ලේසි. ඔයාලට මෙතනින් ඩවුන්ලෝඩ් කරගෙන මේක ඉන්ස්ටෝල් කරගන්න තියෙන්නේ. මේක ඉන්ස්ටෝල් කරගන්න හැටි ඔයාලට තේරෙන්නේ නැත්නම් මම ඒක සම්පූර්ණයෙන් VS Code එක ඉන්ස්ටෝල් කරන වීඩියෝ එකක් තියෙනවා. ඒකේ link එක මම පාලා description එකේ දාලා තියන්නම්. ඔයාලට මේ වීඩියෝ එක බලලා ඔයාගේ VS Code එක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. right? ඉතින් මේකේ තව දේවල් තියෙනවා. right? මේකට තව ඉන්ස්ටෝල් කරන්න තියෙනවා. අපි මේ සීරීස් එක නැති වුණාට අපි AI power එක use කරලා AI use කරලා අපි code ගහන්න නැතුව VS Code එකෙන් අපි code කරන හැටි කතා කරනවා. ඉතින් අන්න ඒ වගේ දේවල් ගොඩක් කතා කරනවා මේ සීරීස් එකේ ඉවර වෙලා. නමුත් ඒව කරන්නත් මේ දේවල් ඉගෙනගෙන ඉන්න ඕනේ. ඉතින් ඒ නිසා තමයි මම මේ දේවල් ඔයත් එක්ක share කරන්නේ. right? ඉතින් ඒක නිසා අනිවාර්යෙන් මේක හරියට ඉන්ස්ටෝල් කරගන්න මුලින්ම ඕන වෙන්නේ අපිට මෙන්න මේ VS Code එක. ඉතින් මේක ඉන්ස්ටෝල් කරගන්න. ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට VS Code එක බලා ගන්න පුළුවන්. right? මම මේක open කරලා පෙන්නන්න. මෙන්න මේ විදියට ඔයාලට VS Code එක open කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුංචි දෙයක් පෙන්නන්න. ඉතින් මම මේ වෙලාවේ ගොඩක් වෙලාවට මේ VS Code එකට මම AI support එක අරගන්නවා. මම ගොඩක් දැන් වැඩ කරද්දී AI එක තමයි වැඩ කරන්නේ. මම code ගහද්දී ඇත්තටම දැන් code ගහන්නේ නැති තරම් මගේ වෘත්තියත් එක්ක මමත් ගොඩක් වෙලාවට ඩෙවලොපින් කරනවා. ඉතින් මම කෝඩ් ගන්න නැතරම් මම ගොඩක් වෙලාවට මේ AI tool පාවිච්චි කරලා AI support එක කරන් තමයි මම කෝඩ් කරන්න නිසා මම web applications හදන්නේ. ඉතින් ඒකට මට ගොඩක් උදව් කරනවා මෙන්න මේ VS Code එකේ තියෙන AI tools. මේ හැමදේම කතා කරනවා. ඉතින් ඊට කලින් අපි මේ setup එක කරගෙන යමු. right? ඉතින් ඊළඟට අපිට ඕනේ කරන්නේ XAMPP එක. right? XAMPP කියලා search කරගන්න. මේ විදිහට XAMPP download කියලා ගහුවොත් එහෙම ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට XAMPP download කරන්න මෙන්න මේ website එකෙන්. right? ඉතින් මෙන්න මේක download කරගන්න පුළුවන් ඔයාලට. ඉතින් මෙන්න මේක මෙතන click කරාම download වෙන්න පටන් ගන්නවා. ඉතින් මේක download කරලා install කරන හැටිත් මම පල්ලා description එකේ දාලා තියෙනවා. ඉතින් මේවා බලන්න ඕනේ නැහැ. මේවා ඔයාලට කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. right? මේවා බොහොම basic දේවල් software එකක් install කරනවා කියන දේවල් සාමාන්‍ය දේවල් ඔයාලට මෙන්න මේක download කරලා setup file එක double click කරලා install කරන්න විතරයි තියෙන්නේ. right? මෙන්න මේ XAMPP එකත් ඔයා අනිවාර්යෙන් install කරගන්න ඕනේ. ඊළඟ එක තමයි ඔයාලට අවශ්‍ය කරනවා Node.js. ඔයාලට මෙන්න මේ node ඕන වෙනවා. right? මෙන්න මේ node.js කියන site එකට ගියාට පස්සේ ඔයාලට node download කරගන්න පුළුවන්. ඒක තනිකර node.js කියන්නේ JavaScript runtime environment එක. ඉතින් මෙන්න මේක ඔයා මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් මේක download කරගන්න. මෙන්න මේක download කරගෙන මේක click කරාම download වෙනවා. මේකේ setup normal setup file එකක් එන්නේ. ඔයාලට පුළුවන් මේක setup එක download වෙන තැනින් install කරගෙන යන්න. ඉතින් මේකත් හරිම ලේසි. ඔයාටම කරගන්න පුළුවන්. right? ඔන්න දැන් අපි software තුනක් install කරා. VS Code එක, XAMPP server එක, ඒ වගේම Node.js. right? ඔන්න අපි මූලිකම දේවල් ටික හරි ඔයාලට මේ ටික තිබ්බත් හොඳටම ඇති. ඔයාලට website එකක් හදන්න පටන් ගන්න. ඒත් එක්කම ඔයාලට තව දෙයක් ඕන වෙනවා. ඒ තමයි compose එක. right? compose අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ PHP සම්බන්ධ වැඩ කරද්දී PHP libraries handle කරන්න මෙන්න මේ compose එක පාවිච්චි කරනවා. විශේෂයෙන්ම ඔයා Laravel වගේ development කරනවා. Laravel වලින් web application හදන්න හිතාගෙන ඉන්නවනම් සහ PHP වලින් වැඩ කරන්න හිතාගෙන ඉන්නවනම් අනිවාර්යෙන්ම ඔයාලට මේ compose එකත් ඕන වෙනවා. ඒක නිසා මතක ඇතුව මෙන්න මේ compose එකත් ඔයාගේ machine එකට මෙන්න මෙතනින් download කරලා install කරගන්න. මේකත් හරිම ලේසි. නිකන් setup file එකක් ඉන්නේ. මේකත් install කරගන්න පුළුවන්. ඊළඟ එක right? ඉතින් ඔන්න ඒ ටික හරි. ඉතින් මේ software ටික අනිවාර්යෙන් install කරගන්න. install කරගත්තට පස්සේ ඔයාලට තව දෙයක් කරන්න තියෙනවා. right? ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට GitHub එකට යන්න. right? සාමාන්‍යයෙන් මේක නෙවෙයි මෙතන. right? GitHub එකට යන්න. ගිහිල්ලා GitHub එකේ පළවෙනිටම ඔයා කරන්න ඕනේ account එකක් හදාගන්න එක. right? ඔයාලා බලන්න මේ දින මගේ account එක. ඉතින් මම ඔයාලට ආරාධනා කරනවා මගේ GitHub profile එක follow කරන්න කියලා.
මේ තියෙන මගේ GitHub profile එක right ඔයාලට පුළුවන් මෙතනින් ඇවිල්ලා මගේ මුලින්ම GitHub account එකක් හදාගන්න right මෙන්න මේ තියෙන්නේ github.com කියලා ඇවිල්ලා මෙන්න මේ තියෙන්නේ github.com කියලා ඇවිල්ලා මේකෙන් ඔයාලට පුළුවන් register වෙන්න ඔයාගේ email එක දීලා register වුණාට පස්සේ ඔයාටත් account එකක් තියෙනවා මම මේක හදාගන්න කියන්නේ මම ඉස්සරහට කරන වැඩ ඔක්කොම මෙන්න මේකට code එකක් විදිහට දානවා මම මේකට තමයි push කරන්නේ මේකෙන් වැඩ කරන ඉතින් මම ඔයාලට වෙනම වීඩියෝ එකක් අරන් එන්නම් මේ series එකේම ඉතින් ඊළඟ development පටන් ගත්ත ගමන්ම මුලින්ම මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ GitHub එක ගැන මේ GitHub එක ඉගෙන ගන්න ගොඩක් වැදගත් ඉතින් මෙන්න මේක ගැන තමයි මම මුලින්ම ඔයාලත් එක්ක කතා කරන්නේ right ඒක නිසා අනිවාර්යෙන් මෙන්න මේ GitHub එකේ account එකක් ඔයාට නැත්තම් ඔයා අනිවාර්යෙන් හදාගන්න ඒකල හදාගෙන මම මේකේ link එක දාලා තියන්නම් මගේ profile එකේ මම ඉතින් ඔයාලා ආරාධනා කරනවා මගේ GitHub profile එක මේ විදිහට මේකට ඇවිල්ලා follow කරලා තියාගන්න කියලා right ඉතින් අද වීඩියෝ එකේ මට ওই ටික තමයි ඔයාලට කියලා දෙන්න ඕනේ. ඉතින් මේ account එක හදාගන්න, ඒ වගේම අර software ටික install කරලා තියාගන්න. ඉතින් ඔන්න මේ විදිහට ඔයාගේ වැඩේ පටන් ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම තව එකක් මට අමතක වුණා. ඒ තමයි ඔයාට අනිවාර්යෙන් ඕනේ මෙන්න මේ Oracle virtual box එක, right? ඊළඟට ඔයාට ඕනේ නම් මෙන්න මේ Oracle virtual box එක right මේක ඕන වෙන්නේ මම හේතුව කියන්නම් මේකත් අනිවාර්යෙන් download කරගන්න මේකත් හරියම ලේසි ඔයාලා මෙන්න මෙතෙන්ට ඇවිල්ලා download කියන එක click කරාම මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් ඔයාගේ machine එකට ගැලපෙන එකක් බලලා මෙතනින් download කරගන්න. ඉතින් මේක සාමාන්‍ය විදිහට install කරගන්න තියෙන්නේ. මේක මම install කරගන්න කියලා කියන්නේ හේතුව තමයි අපි ඔයා developer කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයාට මොන දේ කරත් Linux command වලට අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයා server එකක් එක්ක ගොඩක් වෙලාවට deal කරද්දී ඔයාට Linux command වලින් තමයි server එකත් එක්ක deal කරන්න වෙන්නේ. එතකොට ඔයා සමහරවිට ගොඩක් වැඩ කරද්දී අනිවාර්යෙන් ඔයාට Linux command භාවිතා කරන්න සිද්ධ වෙනවා. ඉතින් අන්න ඒකට Linux වල තියෙන experience එක ඔයාට ගොඩක් වැදගත්. ඉතින් මම ඔයාලට ඉස්සරහට මේ Linux ගැනත් මෙන්න මේවා කොහොමද Linux වල දේවල් පාවිච්චි කරන්නේ Linux වලින් වැඩ කරන්නේ කොහොමද ඒ වගේම ඔයාගේ වෙබ්සයිට් එක host කරන්නේ කොහොමද මේ හැම දෙයක්ම මම කතා කරනවා. ඉතින් ඒක අනිවාර්යෙන් ඔයාට මෙන්න මේ virtual box එක ඕනේ වෙනවා. ඉතින් ඒක download කරගන්න මේක ගොඩක් ඔයාට වැදගත් වෙනවා ඔයාගේ lab එක setup කරගද්දී right. ඉතින් ඔන්න ඔය ටික download කරලා තියාගන්න. තව දේවල් ඕනේ නැත්නම් දැනට ඔය ටික setup කරලා තියාගන්න අපේ වැඩ ටික කරගන්න මේ ටික හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඒත් එක්කම කියන්න ඉතින් මේ සීරීස් එක උන දැන් තමයි හරියටම පටන් ගන්න යන්නේ. කලින් අපි කරේ පොඩි ටච් අප් එකක් සහ පොඩි වෝම් අප් එකක්. මේ වීඩියෝ එකට වා කැමති නම් ඔයාලට මේ කියන දේවල් තේරෙනවා අනිවාර්යෙන් ඔයාගේ යාළුවොත් එක්ක මේ වීඩියෝ සීරීස් එක share කරගන්න. එයාලට ගොඩක් වැදගත් වෙයි. ඒ වගේම channel එකත් එක්ක එකතු වෙන්න. තවත් ඉස්සරහ ගොඩක් දේවල් අපි කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ ටික මතක් කරන ගමන් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.